ආයුබෝවන් තවත් අලුත් වීඩියෝ එකකට ආදරයෙන් පිළිගන්නවා. කාන්තාවන්ට තියෙන පොදු ප්‍රශ්නයක් තමයි මේ පියයුරු එල්ලා වැටීම කියන තත්ත්වය. සමහර අයට මේක උපතින්ම ලැබුණ දෙයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මව්කිරි දීමත් සමග සමහර අයට මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. නැත්නම් සිරුරේ බර වැඩි වීමත් එක්ක හෝමෝනල් ඉම්බැලන්ස් එකත් එක්ක වගේ විවිධ හේතු නිසා කොහොම හරි හැම කාන්තාවටම වගේ මේ තත්ත්වයට මුහුණ දෙන්න වෙනවා. මේ වීඩියෝ එකෙන් ඒ නිසා මම ඒ ගැන කතා කරන්න හිතුවා. රූපලාවන්‍ය සම්බන්ධ වැදගත් දේවල් මිස් කරගන්නේ නැතුව බලන්න නම් මගේ channel එකට subscribe වෙලා දිගටම එකතු වෙලා ඉන්න. පියයුරු එල්ලා වැටීම කියන එක හරිම සාමාන්‍ය දෙයක්. අපි ගුරුත්වාකර්ෂණයේ තියෙන ලෝකයක ඉන්නේ. ඉතින් එතකොට අපේ කකුල් කොණ්ඩේ වගේම පියයුරුත් පොළව දෙසට එල්ලා වැටීම සාමාන්‍ය දෙයක්. ඉතින් මේ ප්‍රශ්නේ අපිට 100% निराකරණය කරන්න නම් ඔයා වෛද්‍යවරයෙක් ළඟට ගිහිලා ඒ සඳහා සැත්කමක් කරගන්න වෙනවා. එහෙම නැත්නම් අපිට පුංචි දේවල් ටිකක් තියෙනවා. ඒ පියයුරු වල එල්ලා වැටීම අවම කරගන්න අපිට උදව් කරගන්න පුළුවන්. ඉතින් ඒ දේවල් ගැන කතා කරන්න කලින් මම දෙයක් කියන්න ඕනේ. බොහෝමයක් කාන්තාවන් මානසිකව දුක් විඳින දෙයක් තමයි අපේ සිරුර අපිට මේ ලස්සන මදි, පර්ෆෙක්ට් නැහැ කියන එක. ඒ කියන්නේ අපි මේක හිතලා හදාගත්ත දෙයක් නෙමෙයිනේ අපේ සිරුර. ඒක අපිට ස්වභාව ධර්මයෙන් ලැබිච්ච දෙයක්. ඉතින් එතකොට සමහර අයට තමන්ගේ උස වැඩි, සමහර අයට උස මදි, එහෙම නැත්නම් හමේ වර්ණය ගැන තමන්ට සතුටු නැහැ. මේ වගේ විවිධ හේතු නිසා අපි සමාජය විසින් හෝ තමන් විසින්ම හදාගත්ත නිකන් හරිම පුංචි රාමුවකට, ලස්සන කියන පුංචි රාමුවක් ඇතුළට අපේ මුළු රූපයම අපි ෆික්ස් කරන්න හදනවා. ඉතින් ඒක කොහොමත් කරන්න බෑ. මේ ලෝකෙ 100% පර්ෆෙක්ට් කවුරුත්ම නැහැ. ඒක අනිවාර්යෙන් කියන්න ඕනේ. හැමෝටම තමන්ගේ සිරුරේ තමන් අකමැති මොනවා හරි ගති ලක්ෂණයක් තියෙනවා. ඒක ඕනම කෙනෙක්ට පොදුයි. ඉතින් මම ගත්තොත් මගේ කකුලේ ඇඟිලිවල පිහිටීමට නියපොතු වල හැඩයට ඒවට මම කැමති නැහැ. ඉතින් ඒක මට කරන්න දෙයක් නැහැ. ඒක මට උපතෙන් ලැබිච්ච විදිය. ඉතින් ඒ අපේ හැටි මිනිස්සු ස්වභාවයෙන්ම එහෙම තමයි. තමන්ට නැති දේ ගැන තමයි තමන්ට වැඩිපුර අවශ්‍යතාවය ඇති වෙන්නේ. විදේශිකයෝ හැම සුදුයි කියන කට්ටිය කොහොම හරි හදන්නේ හැම පාට අඳුරු කරගන්න. ඉතින් හැම අඳුරුයි කියන අය කොහොම හරි හදන්නේ හැමේ පාට වැඩි කරගන්න. මේ වගේ හරි කියන්නේ නියමිත පොයින්ට් එකක් නැහැනේ. හැමේ පැය අඳුරු කෙනෙක් නම් ඒකේ පර්ෆෙක්ට් පොයින්ට් එකක් නැහැනේ. කෙනෙක්ගේ හැම මෙන්න මේ තැනට ආවම තමයි ලස්සන පාටක් වෙන්නේ කියලා එහෙම කිසිම දෙයක් නැහැ. ඉතින් එතකොට හැම අඳුරු පැහැ තියෙන කෙනෙක් නම් හදනවා හැම තව ටිකක් සුදු කරගන්න, තව ටිකක් සුදු කරගන්න. ඒ වගේ අර අපි පදනමක් නැති දෙයක් පස්සේ යනවා කියන එක තමයි මගේ පෞද්ගලික මතය. ඒ නිසා එහෙම වෙන්න අවශ්‍ය නැහැ. ඉතින් මේක හරි මානසික උගුලක්. ඒ කියන්නේ ඒකට අහු වෙන්න එපා. තමන්ට තියෙන දේ ඉස්සෙල්ලා තමන්ව ආදරෙන් වැළඳ ගන්න, තමන් ගැන ආඩම්බර වෙන්න. ඒ තමන්ට දෙවියෝ විසින් නැත්තම් ස්වභාව ධර්මයේ විසින් දීපු සිරුරට ස්තුතිවන්ත වෙන්න. ඒ කියන්නේ මට මෙන්න මේ දේවල් තියෙනවා, මේ මට තියෙන සම්පත් නැති අය කොච්චර ඉන්නවද කියලා හිතලා තමන් ගැන හිතලා පොඩ්ඩක් ආඩම්බර වෙන්න. දිගින් දිගටම තමන්ගේ සිරුරේ හැඩය හොඳ නැහැ, වර්ණය හොඳ නැහැ කියලා නිකන් අර මේ අනවශ්‍ය විදිහට ඒ ගැන වද වෙන්න හදන්නවත්, තමන්ව පර්ෆෙක්ට් කරන්න හදන්නවත් එහෙම දඟලන්න එපා. ඉතින් මම කියන්නේ තමන්ට හැකි පමණින් තමන්ගේ සතුට වෙනුවෙන් වාට කරන්න පුළුවන් දෙයක් කරන්න. ඒ කියන්නේ රූපලාවන්‍ය සම්බන්ධව අවධානය යොමු කරනවා කියන්නේ තමන්ගේ සිරුර ගැන හිතනවා කියන්නේ ඒක වගේ මානසික සුවයට හොඳයි. ඒක තමන් එක ප්‍රමාණයකට කළ හැකි සීමාවට විතරක් කරන්න. එහෙම නැතුව තමන් සම්පූර්ණයෙන්ම වෙන මිනිසෙක් වෙන්නවත් වෙන කෙනෙක් වෙන්නවත් හදන්න එපා. මොකද ඒ කෙනාටත් ඒ කෙනාගේ සිරුර ගැන අසතුටුකම් තියෙන්න පුළුවන්. මිනිස් සිරුර කියන්නේ 100% ස්වාභාවික නිර්මාණයක්. තමන්ගේ පරම්පරාවේ ජානත් එක්ක තමයි තමන්ට ওই සිරුර ලැබිලා තියෙන්නේ. ඒ නිසා කොයිම වෙලාවකවත් ඔයාගේ සිරුර ගැන අසතුටු වෙන්න එපා. ලස්සනට ඉන්න ඕනේ. ඒක ඇත්ත. ඒ වුණාට අර අතිශය මේ දුක් වෙන්න හේතු හොයාගන්න එපා. තමන්ට තියෙන දේ රැක ගන්න. ඉතින් මම මේ දේවල් විශේෂයෙන්ම කියන්න හිතුවේ අපේ තරුණියෝ කාන්තාව හරියට දුක් වෙනවා. මේ අනවශ්‍ය විදිහට දුක් වෙනවා තමන්ගේ සිරුර ගැන සහ ඒ පෙනුම ගැන. ඒක වෙන්න ඕනේ යම් තාක් දුරකට. එහෙම නැතුව ඕනෙවට වැඩිය තමන් ගැන මේ අවතක්සේරුවෙන් හිතන්න එපා. තමන්ට තමන් ආදරය කරන්න ඕනේ. එතන තමයි වැදගත්ම දේ. අපි දැන් බලමු මේ තත්ත්වය මගහැරගෙන අපිට මොනවද කරන්න පුළුවන් කියලා. ඉතින් 100%ක්ම මේ පියයුරු වල එල්ලා වැටීම නවත්ව ගන්න නම් ඔයාට සර්ජරි එකක් කරන්න වෙනවා. ඉතින් ඊට අමතරව ඔයාට කරන්න පුළුවන් තව දේවල් කීපයක් මම කියන්නම්. ඒ දේවල් වලින් යම් තාක් දුරකට ඔයාට මේ තත්ත්වයෙන් මිදෙන්න පුළුවන්.
ඔයාට මේ වෙනුවෙන් කරන්න පුළුවන් හොඳම දේ තමයි ගෙදරදි කරන්න පුළුවන් හොඳම දේ තමයි හොඳින් සම්බාහනය කරන එක. මේ සඳහා ඔයාට එක්ස්ට්‍රා වර්ජින් ඔලිව් ඔයිල් ගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ පියයුරු අවට ප්‍රදේශයේ හොඳට ඔලිව් ඔයිල් ආලේප කරන්න, විනාඩියක් දෙකක් රවුමට ආලේප කරන්න. ඊට පස්සේ උඩු අතට ඔයා සම්බාහනය සිද්ධ කරන්න ඕනේ. පියයුර වටේට හොඳට වක්‍රාකාරව සම්බාහනය කරන්න ඕනේ සහ පපුව ප්‍රදේශය හොඳට උඩු අතට සම්බාහනය කරන්න ඕනේ. මොකද මෙන්න මේ ප්‍රදේශයේ තියෙන මසල්ස් ශක්තිමත් වෙනකොට තමයි ඔයාගේ පියයුර එල්ලා වැටෙන එක වළක්වලා ඔසවා තැබීමක් කරන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා හොඳින් උඩු අතට මසාජ් කරන්න, පියයුර අවට වටේට මේ විදිහට හොඳට රවුමට මසාජ් කරන්න. ඒ වගේම පියයුරට යටින් තියෙන හැම අත් හොඳට වක්‍රාකාරව මසාජ් කරන්න ඕනේ. ඒ වගේම කිහිල්ලට යට කොටස ඒ වගේ අවට මසල් සියල්ල හොඳින් විනාඩි 15ක් විතර වෙලාව අරගෙන ඔයාට මසාජ් කරන්න පුළුවන්. ඊළඟට කරන්න පුළුවන් තවත් දෙයක් තමයි ඔයගොල්ලන්ට අයිස් කියුබ් සත්කාරය කියන අයිස් කැටයක් අරගෙන පියයුරේ වටේට සහ අවට හැම හොඳින් වක්‍රාකාරව මසාජ් කරන්න. මේ අයිස් කියුබ් වලට හැකියාව තියෙන ඔයාගේ පියයුරේ පිහිටලා තියෙන මාංශ පේශීන් හකුලවන්න. ඉතින් එතකොට අර ඇදුණු ස්වභාවය අඩු කරලා නැවත ඔසවා තබන්න ඒක උදව්වක් වෙනවා. ඉතින් මේ අයිස් කියුබ් සත්කාරය නම් විනාඩියක් වගේ කාලයක් කරාම හොඳටම ඇති. මේ සඳහා කරන්න පුළුවන් තවත් හොඳ විසඳුමක් තමයි යෝගා ආසන ප්‍රැක්ටිස් කරන එක. ඉතින් විවිධ යෝගාසන තියෙන ඔයාගේ මේ උරිස් ප්‍රදේශය, පපු ප්‍රදේශයේ තියෙන මාංශ පේශීන් ශක්තිමත් කරන්න පුළුවන්. ඉතින් ඒ ආසන අතරින් කිහිපයක් තමයි මෙන්න මේ විදිහට ආයුබෝවන් කියන එක පිටිපස්සට පිටපැත්තෙන් කරන්න පුළුවන්. ඒක විනාඩියක් තප්පර 30ක් විතර කරගෙන ඉන්න පුළුවන්. හස්ත උත්ථානාසනය, තාලාසනය, ගරුඩාසනය, පස්චිමෝත්ථානාසනය, ගෝමුඛාසනය, චක්‍රාසනය, භුජංගාසනය, වීරභද්‍රාසනය මේ වගේ යෝගා පෝසස් ඕගොල්ලන්ට තප්පර 30ක් වගේ එක පෝස් එකක් ඔයාට කරන්න පුළුවන්. ඉතින් ඒ සඳහා වෙන් වුණු වෙනම එක්සර්සයිසස් උනත් තියෙනවා. ඔයගොල්ලන්ට ඒව ප්‍රැක්ටිස් කරන්නත් පුළුවන්. ඒ ගැන මම පුළුවන් වුණොත් වෙනම වීඩියෝ එකක්ම කරලා දාන්නම්. ඉතින් මේ මොන දේ කරත් ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න ඕනේ තවත් කාරණා කිහිපයක් තියෙනවා. ඒ තමයි හොඳ විටමින් khනිජ ලවණ අඩංගු වෙන ආහාර වේලක් ගන්න ඕනේ. තමන්ගේ බර පාලනය කරන්න ඕනේ. ඊට අමතරව හොඳ නිින්දක් ලබා ගන්න ඕනේ. මොකද පැය 6ක් 8ක් හොඳින් නිින්ද ලබා ගත්තාම ඒක ලොකු උදව්වක් වෙනවා අපේ ඇඟේ හෝමෝන්ස් වල බැලන්ස් එක තියාගන්න. ඉතින් අර හෝමෝනල් ඉම්බැලන්ස් එක නිසා ගොඩාක් සිරුරේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඒ වගේම අනිවාර්යෙන් කාන්තාවක් වුණාම හොඳටම සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තමයි තමන්ගේ යට ඇඳුම් තෝරගන්නකොට ඔයා අනිවාර්යෙන් තමන්ගේ සිරුරේ සයිස් එකට ගැලපෙන්න තමයි ඔයාගේ යට ඇඳුම් තෝරගන්න ඕනේ. හුඟක් කාන්තාවෝ බ්‍රා එකක් ගන්න ගියාම දන්නේ නැහැ තමන්ගේ හරි සයිස් එක මොකක්ද කියලා. ඒක හරිම ලේසියෙන් හොයාගන්න පුළුවන්. ඒ සයිස් chart එකක් මම ස්ක්‍රීන් එකේ ඔයගොල්ලන්ට පේන්න දාන්නම්. ඒ බලන විදිහ ඒ අනුව ඔයා බ්‍රා එකක් ගන්න. එතකොට ගන්නකොට ගෙදරට අඳින්න නම් කොටන් බ්‍රා එකක් ගන්නවා නම් ගොඩක් හොඳයි. අනිවාර්යෙන් ඔයා ගෙදරට ඉන්නකොට උනත් බ්‍රා එකක් ඇඳලා ඉන්න ඒක ලොකු උදව්වක් වෙනවා මේ එල්ලා වැටීම අවම කරගන්න. ඉතින් රෑ නිින්දට යනකොට විතරක් යට ඇඳුම නැතුව නිදා ගන්න. ඒ වගේම තමයි ඔයා ක්‍රීඩා කරනවා නම් එක්සර්සයිස් කරනවා නම් ඒ වෙලාවට ඒකට ගැලපෙන යට ඇඳුමක් පාවිච්චි කරන්නත් හොඳින් මතක තියාගන්න. නැති වුණොත් ඔයාගේ කාලයක් යනකොට පියයුරු එල්ලා වැටෙන්න පටන් ගන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් උත් මම කියන්න කැමති ස්වභාව ධර්මයේ විශ්මිත නිර්මාණයක් තමයි අපේ සිරුර. ඉතින් ඔයාගේ සිරුර ඔයාට ආවේනිකයි. Tamanට ආවේනික වුණ විදිහට Taman හරිම ලස්සනයි. නැති දේ ගැන හිතන්නේ නැතුව තියෙන දේ ගැන හිතලා සතුටු වෙන්න. ඒ දේ රැකගෙන ඉදිරියට යන්න මතක තියාගන්න. කිසිසේත්ම හිතවුල් ඇති කරගන්න එපා Tamanගේ සිරුරේ ස්වභාවය ගැන. ඉතින් මම මේක නැවත කියන්නේ අපේ තරුණයන්ට ශක්තියක් වෙන්න ඕන නිසා. තමන්ගේ හිතට වද දෙන මොනම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මට කියන්න. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් නෙමෙයි. තමන්ගේ හිතේ තියෙන දේවල් කියන්න කෙනෙක් නැති එක. ඒ නිසා තමන්ට මොනම හරි හිතට වද දෙන ප්‍රශ්නයක් තියෙනවා නම් මට කියන්න. මං අහන් ඉන්න ලෑස්ති. මං හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් ලොකු දෙයක් ඉගෙන ගන්න නැති සහ තමන්ගේ හිත ගොඩක් ශක්තිමත් කරගන්න මේ වීඩියෝ එකෙන් පුංචි හරි උදව්වක් වෙන්න ඇති කියලා මං හිතනවා. ඒක මට ලොකු සතුටක්. ඉතින් ඔයගොල්ලෝගේ අදහස් චෝදනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් Facebook Instagram හරහා මට මෙසේජ් එකක් එවන්න. ඉතින් එහෙනම් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ගොඩක් පරිස්සමට ඉන්න මේ දවස්වල. ජය වේවා.